ආයුබෝවන්. අද අපි දෙන්න හදාගන්න යන්නේ crispy hot butter chicken. මේකට අපිට අවශ්‍ය කරනවා කුකුල් මස්, බැදගන්න තෙල්, chili paste, butter, ලුණු, celery, සුදු ලුණු, වියලි මිරිස්, ලුණු කොළ, මාළු මිරිස්, corn flour, ගම් මිරිස්, මිරිස් කුඩු. ඉස්සෙල්ලාම අපි කුකුල් මස් එකට ලුණු, ගම් මිරිස්, corn flour දාගෙන හොඳින් කලවම් කරගන්න ඕනේ. මෙතනදී මේ චිකන් එකට හොඳට corn flour දාගන්න ඕනේ. අපි මේක බැද ගන්න නිසා අපි තව corn flour ටිකක් එකතු කරගමු. දැන් මේක රන්වන් පාට වෙනකන් අපි ගැඹුරු තෙලේ බැද ගන්න ඕනේ. මේ තියෙන්නේ අපි ඒ විදිහට බැදගත්ත chicken එක. ඊළඟට අපි පෑන් එකට බටර් ටිකක් එකතු කරගෙන ඒක දිය වීගෙන එනකොට අපි ඒකට ලුණු ටික එකතු කරගන්න ඕනේ. දැන් අපි මේකට සුදු ලුණු ටික එකතු කරගෙන ටිකක් බැදෙන්න දෙනවා. ඊළඟට මේකට සෙලරි ටිකයි මාළු මිරිස් ටිකයි එකතු කරගන්න. ඊළඟට මේකට වියලි මිරිස් ටිකයි chili paste ටිකයි එකතු කරගන්න. බැදගත්තු කුකුල් මස් ටික මේකට එකතු කරගමු. දැන් අපි මේකට කපාගත්ත ලුණු කොළ ටික දාගෙන ටිකක් කලවම් කරලා ලිප නිවා ගමු. මෙන්න මේ තියෙන්නේ අද අපි හදාගත්ත රසම රස crispy hot butter chicken එක. මේ වගේ වීඩියෝස් බලන්නවා කැමති නම් අපේ channel එක like කරලා subscribe කරන්න.